Why I still hungry? Didn't eat anything. Or Tam Vadigina, I'm good cabinet there. What a condom could be good name. Oh, Nimal has come earlier today. Yeah, Mimi, yeah, okay, the checker, the other day, calling Avilani. Yeah, the checker, I'm good to be good name. Or the Okam Nordical Uwad? Ravi Adliati? Mamma Uwa? May Ravital Yanam good to be good name. Yamkisik and it, Yamkisi de Hakarana. මුකුත් තිබුණා කියලා කියන්නේ මට කන්න මුකුත් තිබුණේ ඇයට චෙක් කරන්න මුකුත් තිබුණේ එයාට ලියන්න මුකුත් තිබුණේ ඒ වගේ එකක් පැහැදිලිද කියන එක ඔරයිට් හරිම ලේසියෙන් හඳ බුල ඔන්න මතක තියාගන්න පුද්ගලයා කවුරු වුණත් verb එක මොකක් වුණත් මේකේ මුලට තියෙන්නේ මුකුත් තිබුණේ කියන කාරණේ මුකුත් තිබුණේ කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ there was nothing වචන තුනයි there was nothing කියලා තමයි පටන් ගන්නෙ. කාටද තිබුණ නැත්තේ කියලා fourth එකලා කියන්නේ. මට තිබුණ නැහැ. There was nothing for me. ඇයට නම් there was nothing for her. ඔහුට නම් there was nothing for him. අපිට නම් there was nothing for us. ඔවුන්ට නම් there was nothing for them. මොකක් කරන්නටද කියලා two වලින් කියන්නේ. සරල වාක්‍ය ටිකක් බලන්න. මං කියන මට කන්න මුකුත් තිබුණ නැහැ. මුකුත් තිබුණ නැහැ. There was nothing මට for me කන්නට to eat. There was nothing for me to eat. No, there was nothing for me to eat. Didn't you cook today? You will have no other. There was nothing for me to eat. Mata kanna mukut thibunne. There was nothing for me to eat. Eyata check karanna mukut thibunne. Mukut thibunne kiyala kohomada kiyanne? There was nothing. Ayata for her. Check karannata to check. There was nothing for her to check. There was nothing for her to check. Eyata liyanna mukut thibunne. Everything was printed. Hemadema print karala thama thibbe. එයාට ලියන්න මුකුත් තිබුණා. අපි කියමු පිරිමි කෙනෙක් ඔහු කියලා ගමු එන හිම් තමයි තියෙන්නේ. right? මුකුත් තිබුණේ there was nothing ඔහුට for him ලියන්නට to write. no, there was nothing for him to write. there was nothing for him to write. you understand? okay. ඒගොල්ලන්ට දුක් වෙන්න මුකුත් තිබුණේ. there was nothing for them to worry about. ආ, පොඩි වෙනසක් කරා නේද? there was nothing for them to worry about. මේ කාලෙත් මම මෙහෙමම එකතු කරන්න. මේ බලාගෙන ඉන්න. දැන් සමහර ක්‍රියාපද තියෙනවා. අපිට මේ ක්‍රියාපදත් එක්කලා පොඩි prepositions කෑලි එල්ලන්න පුළුවන්. දැන් මම මොකක් හරි කියන්නේ worry වෙනවාට කියන්නේ worry about කියලානේ. මම මොකක් හරි දෙයකට ඇහුම්කන් දෙනවාට කියන්නේ listen to කියලානේ. තේරෙනවද කියන එක? අන්න ඒ වගේ ක්‍රියාපද වල දැන් ගත්තා අපි කියමු මොකකට හරි සහභාගී වෙනවාට කියන්නේ participate in කියලායි කියන්නේ. ඔයා දැන් මේ steps තුනේ ඉදදී මුකුත් තිබුණේ මට මෙන්න මෙහෙම කරන්නට කියලා මේ කියන තුන්වෙනි කෑල්ලේදී ඒ වගේ ක්‍රියාපද එනවා නම් ඔයාට ඒ ක්‍රියාපදේ විතරක් නවත්තන්න නැතුව ඒ ප්‍රිපොෂන් එක කියලාත් නවත්තන්න පුළුවන්. රිද්ම් එක නිකන් අල්ලගන්න මගින මුකුත් තිබුණේ නැහැ මට worry වෙන්නට. There was nothing for me to worry about. නිකම්ම to worry කියලාද to worry about වලින් නවත්තන්න. මොකද මෙයා සාමාන්‍ය වාක්‍යක තිබුණා worry about කියලානේ ඔයා ඉවර කරන්නේ. තේරෙනවද? There was nothing for me to worry about. නෑ මට හුම්කම් දෙන්න මුකුත් තිබුණේ නැහැ. There was nothing for me to listen to. There was nothing for me to listen to. There was nothing for me to listen to. නෑ මට සහභාගී වෙන්න මුකුත් තිබුණේ නැහැ. There was nothing for me to participate in. You understand? There was nothing for me to participate in. ඒ වගේ වාක්‍ය කිහිපයක් තියෙනවා. Basic structure එක යම් කිසි කරෙක්ට යම් කිසි දෙයක් කරන්න මුකුත් තිබුණේ නැහැ කියලා කොහොමද කියන්නේ? There was nothing කියලා කිව්වා. Fourth එකල පුද්ගලයා දැම්මා. Tooth එකල verb එක දැම්මා. පැහැදිලිද? මට රැපෑ ගන්න මුකුත් තිබුණේ නැහැ. It was all fine. එක හොඳටම තිබුණා. මට රෙපෑ කරන්න මුකුත් තිබුණේ නැහැ. මුකුත් තිබුණේ නැහැ කියලානේ මුලින්ම කියන්නේ. There was nothing මට for me රෙපෑ කරන්නට to repair. There was nothing for me to repair. ඒගොල්ලන්ට හරි ගස්සන්න මුකුත් තිබුණේ නැහැ. That report was accurate. 100% accurate. ඒ report එක 100%ක් accurate. නිවැරදි. ඒගොල්ලන්ට මේ correct කරන්න ඒගොල්ලන්ට මුකුත් හරි ගස්සන්න මුකුත් තිබුණේ නැහැ. එහෙනම් there was nothing for them to correct. There was nothing for them to correct. පැහැදිලිනේ දෙන ලස්සන වාක්‍ය ටික හදන්න. අදියර තුනයි. There was nothing කියලා කිව්වා. For me කියලා කිව්වා. For me විතරක් නෙමෙයි ඕල්බුත් කරේ දාන්න. Tooth එකල basic වගේ මතක තියාගන්න. මෙන්න මේ වාක්‍ය මතක තියාගන්න. There was nothing for me to eat. මට කන්න මුකුත් තිබුණේ නැහැ. අපිට විතරම එක එක දේවල් කන්න උත්සාහ කරන නිසා ඔයාලට ඒ වාක්‍යෙ මේක මතක තියාගන්න පුළුවන් වෙයි. There was nothing for me to eat. You understand? එන වාගේ ලස්සන නම් අපි රික්මන්ට් WhatsApp කරලා අපි අලුතෙන්ම පටන් ගන්න 15 day program එකට අපි ආව ගන්නම්. අපි ගාව ලොකු ශක්තියක් තියෙනවා. ඔයාට ඉංග්‍රීසි ගැන තියෙන ගැටලු ටික ඔක්කොම මම දන්නවා. ඒවට අපි ලස්සන රෙමඩීස් පිළියම් හදලා තින්නේ. සුපිරි ග්‍රැමන්ඩර්ස්ටෑන්ඩින්ග් ඇදලා ජීවිතේ කවදාවත් ලැබුණ නැති කම්ෆර්ටබල් ගතියක් වඩ දෙනේ. සුපිරි වාක්‍රණ ගොඩක් තියෙනවා. ඔයාගේ එදිනෙදා ජීවිතේ වාගේ ස්පීච් එක කතනේ හොඳට ශක්තිමත් කරලා තිය විශ්වාසයෙන් ඉන්නවා. ආයෝජනේ මුදල් වලින්
රුපියල් 1000ක් විතරයි. අපි වාහනයෙන් එන්න පළවෙනි දවස මාඩ තේරේ. ඔයාගේ ආයතනයේ වැඩි ප්‍රතිලාභයක් ඔයාලට මුල්ම දවසේම ඔයාගේ ජීවිතේ එකතු කරගන්න. මොකද අපි උගන්වන රටා වෙනස්. I always teach you the exact convenient way I feel English. මම හැමදෙස්සම ආඩු කරනන්නේ මට ඉංග්‍රීසි දැනෙන එම පහසු ක්‍රමයමයි. මට කියවන්න මොකුත් තිබුණේ නැහැ. There was nothing for me to read. මේක වැඩිපුරම මේ for me කියන පුද්ගලයාත් එක්ක මමත් එක්කම තමයි මේක වා මතක තියාගන්න උදාහරණ කීපයක් වටපිට බලලා කියන. There was nothing for me to eat. There was nothing for me to read. There was nothing for me to use. මට පාවිච්චි කරන්න මොකුත් තිබුණේ නැහැ. There was nothing for me to write. මට ලියන්න මොකුත් තිබුණේ නැහැ. ඒ වගේ ඕන වාක්‍ය රැණ ඒත් එක්කම පස්සේ අර මං කිව්වා වගේ ක්‍රියාපදත් එක්ක prepositions එන අවස්ථාව තියෙන. There was nothing for me to worry about. There was nothing for me to think of. මට හිතන්න මොකුත් තිබුණේ නැහැ. There was nothing for me to listen to. ඒ වගේ ලස්සන වාක්‍ය වල යන්න පුළුවන්. ඉතින් මේ රිදම් සල්ලා ගන්න. ජය වේවා.